ඈ? ඈ? පොත් එකතුත් දීලා නෑ. වෙලා තියෙන කෙනා එන ධෛර්යය නැතුව. හරිද? ඔය කකුලෙන් කෙලින් කරලා ඇවිදින්. බෑ කිය ඔහොම යන්නේ. У камина в 6 утра разбита. මට මේ එක තිබ්බ අභියෝගේ. ඒගොල්ලන්ගෙන් ජයග්‍රහණයෙන් මට ලැබුණා. ඇත්තටම කියනවා නම් මං තමයි දැන් ලංකාවේ ඉන්න දිගම පිම්ම දාන්නේ. ඒක හින්දා මට ඒකට ලොකු සහායක් වෙනවා ඒ ජම්ප් එක. ඇත්තටම කියනවා නම් මේ මගේ සයිලන්සර් බව කල්ලා ගිහිල්ලා තියෙන ජම්ප් එකකින් හින්දා. අංක 34 බුද්ධික කසුන් සිල්වා. අභියෝගයට අභියෝගය. බුද්ධික කසුන් සිල්වා අවිනිශ්චිත ක්‍රීඩකයෙක්. අංක 34 බුද්ධික කසුන් සිල්වා. අතිශය හැඩකාර තරඟ රටාවක ඔහු දිගු පිඹි ගන්නවා. යතුරු පැදිය සමබරයි. ඔහුගේ ලෑන්ඩින් යතුරු පැදිය යළි පොළවට ස්පර්ශ කිරීම නිවැරදි තාක්ෂණයේ ඒ අතරට කිසියම් විදියකින් ඉදිරියක්.